හොඳයි. අද අපි කතා කරන්න යන්නේ Unity වල වැදගත්ම concept එකක්. ඒ තමයි scripting කියන්නේ. scripting කියන්නේ ඇත්තටම අපි game හදද්දී ඒකට ඕනම object එකකට player-ට functionality එකක් ලබා දෙන්න පුළුවන් විදිහක්. ඒ කියන්නේ සාමාන්‍ය Unreal Engine එකේ මේකට තියෙන blueprints කියලා විදිහක් අපිට code උත් පාවිච්චි කර හැකි. මේක අපි පාවිච්චි කරන්නේ C# එහෙම නැත්නම් JavaScript එකත් පාවිච්චි කර හැකි. මේ course එකේදී කියන්නේ අපි මේ tutorial series එකේදී කරන්න යන්නේ C# වලින් විතරයි. හැබැයි දැන් කොහොමදත් දැන් JavaScript භාවිතය ඉතාම අඩු වෙලා තියෙනවා මේ Unity engine එකේදී. මොකද C# ඒකට ගොඩක් adapt වෙලා තියෙන ඒක ගොඩක් ඒ පිළිබඳවම හැදිලා තියෙනවා වගේ ගතියක් තියෙනවා C# වල. ඒකින්ද ඒක තමයි වැඩි හරියට පාවිච්චි වෙන්නේ. මුලින්ම අපි scripting පටන් ගන්න කලින් කරන්න ඕන දෙයක් තියෙනවා. ඒක තමයි preferences වලට ගිහින් අපි external tools වලින් select කරගන්න ඕන script editor කෙනෙක්ව. මම පාවිච්චි කරලා තියෙන Visual Studio 2017. සාමාන්‍යයෙන් Unity engine එක install කරපු ගමන් ඔයගොල්ලන්ට select කරන්න දෙනවා mono develop install කරන්න ඕනද කියලා. mono develop select කරොත් ඔයාලට ඒකිනුත් පුළුවන් ඒ විදිහටම කරන්න. මහලු වෙනසක් නැහැ. හැබැයි අර intelligence වගේ ගොඩක් වැදගත් features නැති වෙනවා සමහර වෙලාවට mono develop එකේ. ඒත් මේ දැන් නම් එහෙම එකක් නැහැ. අලුත් version වල කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරගන්න පුළුවන්. ඒත් මම පාවිච්චි කරන්නේ Visual Studio මේ tutorial සඳහා. කොහොමද මම ඇත්ත ජීවිතේදී සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ Visual Studio විතරයි game development වලට. හරි. ඒක අපි setup කරගත්තාන් පස්සේ මේ විදිහට දැන් අපි cube එකක් මම දැන් මෙතන හදා ගන්න යනවා. අපි මේක describe කරන්න මේ වෙන දේ මොකක්ද කියලා මම පෙන්නන්න. scripting කියන්නේ මොකක්ද කියලා පෙන්නන්න. මෙන්න මෙතන inspector panel එකේ අපිට පේනවා මේ විදිහට එක එක components තියෙනවා. මේ හැම component එකක්ම script එකක් කියලා තමයි අපි සලකන්න ඕන. ඇත්තම කියනනම් මේ script එකක් තමයි විවිධාකාර වූ scripts තමයි මෙන්න මෙතෙන්ට add කරන්නේ. දැන් මෙන්න මෙතන add component ගියන් පස්සේ අපිට පේනවා new script කියලා යටම තියෙනවා. ඒ විදිහට අපි මෙන්න මේ විදිහට language එක තෝරලා language එක my එකේ තියෙන C# විතරයි. ඔයගොල්ලන්ගේ එකේ JavaScript තියෙන්නත් පුළුවන්. ඔයගොල්ලෝ install කරන එක. මම C# තෝරලා මම දෙනවා translator කියලා. මේ විදිහට අපි අලුත් component එකක් add කරාම ඒක ඒ script එක create වෙනවා. assets folder assets කියන root folder එකේම create වෙනවා. දැන් අපි මෙන්න මේ cube එකට ගියාන් පස්සේ දැන් මේ cube එක මම x axis එකේ හෝ y axis එකේ හෝ z axis එකේ move වෙන්න තමයි මම හදන්නේ දැන්. දැන් අපි translator කියන එක මෙන්න මෙතන තියෙන එකට double click කරනවා. ඊට පස්සේ Visual Studio වලින් හරි mono develop වලින් හරි sublime text වලින් හරි ඕනම text editor එකකින් ඔයගොල්ලෝ select කරපු text editor එකකින් මේක on වෙනවා. දැන් අපිට පේනවා මෙන්න මේ විදිහේ script එකක් තියෙනවා. මෙන්න මේ script එකෙන් තමයි මේ object එක manipulate කරගන්න පුළුවන්. ඒ කියන්නේ object එකේ behavior එක object එක කොහොමද වැඩ කරන්නේ කියලා අපිට කියන්න පුළුවන් මෙන්න මේ scripts වලින්. සාමාන්‍යයෙන් software එකක් create කරන විදිහමයි. scripting තමයි මෙතන තියෙන වැදගත්ම දේ. මොකද script එකක් නැතුව scripts නැතුව game එක කිසිම functionality එකක් නැහැ. නිකම්ම දෙයක් නිකන් animation එකක් වගේ තමයි වෙන්නේ දිගටම. එහෙම වෙලා වැඩක් නැහැ. අපිට functionality එකක් interactivity ඒ කියන්නේ අපි user game එකට interact කරන්න පුළුවන් විදිහට හදන්න නම් අනිවාර්යෙන් scripts ඕන වෙනවා. දැන් අපි බලමු scripts වල basics. මුලින්ම ඕනම engine එකක තියෙන scripts වල තියෙන basic දේවල් දෙකක් තමයි start function එකකුයි update function එකකුයි. ඒ දෙකේ නම වෙනස් වෙන්න පුළුවන්. ඒත් ඒ දෙක අනිවාර්යෙන් අවශ්‍යයි. start function එක කියන්නේ ඕනම object එකක් create වුණාන් පස්සේ, ඒ කියන්නේ මෙන්න මේ translator කියන class එක load වුණාන් පස්සේ, ඒ කියන්නේ මේක play කරපු ගමන් පළවෙනි වතාවට එකම පාරක් execute වෙන line ටික තමයි මෙන්න මේ start එකේ ඇතුලේ තියෙන්නේ. ඒ කියන්නේ මේවා වෙන්නේ එකම එක පාරේ. Arduino කරන කට්ටිය එහෙම නැත්නම් programming කරන generally programming කරන ඔක්කොම කට්ටිය මේක තේරෙන්න ඕන. ඊළඟට තියෙන හැම engine එකකම වගේ තියෙන function එකක් තමයි update function එක. අනිවාර්යෙන් තියෙන්න ඕන. update function එකෙන් වෙන්නේ හැම frame එකකදීම. ඒ කියන්නේ හැම frame එකකදීම මේක execute වෙනවා. මෙන්න මේ ඒ දේ වෙනවා. මෙන්න මේ update function එක ඇතුලේ තියෙන හැමදේම වෙනවා එක frame එකක් ඇතුළත. තව මෙන්න මේකේ තවත් මේ විදිහේ functions කිහිපයක් තියෙනවා. void late update කියලා එකක් තියෙනවා. තව තියෙනවා fixed update කියලා එකක් තියෙනවා.
මේ සාමාන්‍ය ෆිසික්ස් අප්ඩේට්ස් වලට තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය ඇනිමේටර් එකක් වෙලා ඉවරුණාන් පස්සේ වෙන දේ තමයි ලේට් අප්ඩේට්. ඒ විදිහට එක එක දේවල් තියෙනවා. මම ලින්ක් එකක් දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. එතන තියෙන ඔන්න ඔය හැමදේම විස්තර කරලා සහ ඒවයේ ෆ්ලෝ එක. ඒ කියන්නේ මුලින්ම වෙන්නේ ස්ටාර්ට්, ඊට පස්සේ වෙන්නේ අප්ඩේට්, ඊට පස්සේ එහෙම ඒ විදිහට. මටත් ඒක හරියටම මතක නැහැ. කොහොම හරි මම ඒකේ ලින්ක් එකක් දාන්න අනිවාර්යයෙන්. දැන් අපි කරන්න යන්නේ මෙන්න මේ ඔබ්ජෙක්ට් එක අපි z axis එකේ move කරමු. move කරන්න ඕන නම් ඒකට අපි පාවිච්චි කරන දෙයක් තියෙනවා. ඒ තමයි transform කියන property එක. transform.translate කියන function එකෙන් අපිට පුළුවන් object එකක් තැනකින් තැනකට යන්න. translate කරනවා කියන්නේ object එකක් තැනකින් තැනකට යවනවා. rotate කරනවා කියන්නේ කරකවනවා. ඒ විදිහට තමයි දේවල් වෙන්නේ. object manipulation scripts වලින් කරන්නේ මේ විදිහට තමයි. transform.translate අලුත් වෙක්ටර් එකක් සිලෙක්ට් කරනවා. දැන් වෙක්ටර්ස් කියන්නේ දෛශික වලට. හරි. දැන් වෙක්ටර් එකක් අපි හදද්දී ඒකට තියෙන දේවල් තුනක් තියෙනවා. මොකද මේක 3D වෙක්ටර් එකක්. වෙක්ටර් 3 කියන එකෙන් හඳුන්වන්නේ 3D වෙක්ටර් එකක්. එහෙම නැත්නම් වෙක්ටර් 2 කියන එකෙන් හඳුන්වන්නේ 2D වෙක්ටර් එකක්. වෙක්ටර් 3 එක තියෙනවා x y z කියන අක්ෂර තුනම. හරි. දැන් මම move කරන්න යන්නේ z axis එකේ අපි move කරමු. ඒක හින්දා මම අනිත් දෙකට බිංදුවක් දීලා z එකට 10ක් දෙනවා. 10ක් දෙනවා මේ විදිහට. දැන් අපි බලමු මොකද වෙන්නේ කියලා. දැන් මෙන්න මෙතන අපිට පේනවා මෙන්න මෙතන ස්පිනර් එකක් තියෙනවා. එතනින් පෙන්නන්නේ මේක ලෝඩ් වෙනවා කියලා. මෙන්න මේ ස්ක්‍රිප්ට් එක බිල්ඩ් වෙලා ඒක කිසිම එරර් එකක් තියෙයිද කියලා අන්න ඒ දේවල් බලන එක තමයි එකෙන් වෙන්නේ. දැන් අපිට පේනවා හෙන වේගෙන් ඒක ඒ පැත්තට යනවා. දැන් තව දෙයක් තමයි අපිට මේක ටයිම් ඉන්ඩිපෙන්ඩන්ට් කරන්න ඕනේ. ඒ කියන්නේ ෆ්‍රේම් ඉන්ඩිපෙන්ඩන්ට් කරන්න ඕනේ. ඒ කියන්නේ දැන් මේක ගොඩාක් ලොකු සීන් යන. ඒ කියන්නේ සීන් එකේ ගොඩාක් ඔබ්ජෙක්ට්ස් තියෙනවා නම් මේ විදිහට මෙන්න මෙතන ගහ තියෙනවා. ඒ වගේ දේවල් තියෙද්දි performance අඩු. ඒ කියන්නේ මහා ගොඩාක් ලොකු නැති PC වල ගොඩක් ස්පෙસિෆිකේෂන්ස් නැති PC වල මේක ස්ලෝ රෙන්ඩර් වෙන්න පුළුවන්. ඒකින්ද frames per second ඉතාලම අඩු වෙන්න පුළුවන්. අන්න ඒක හින්දා අපි මෙතෙන්ට මේක ගුණ කරනවා time.delta time වලින්. time.delta time කියන්නේ ඒ ෆ්‍රේම් එක රන් වෙන්න ගියපු වෙලාව. මේ ෆ්‍රේම් එක රන් වෙන්න ගියපු වෙලාවෙන් ඒක ගුණ කරනවා. හරි. දැන් අපි 10 ගුණයකින් ෆ්‍රේම් එක යන්න ගියපු වෙලාවෙන් බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. දැන් අපිට පේනවා ඒක පොඩ්ඩක් ස්මූත් විදිහට යනවා දැන්. අන්න ඒ විදිහට අපිට පුළුවන් බේසික් ස්ක්‍රිප්ටිං තමයි අන්නේ පෙන්වන්නේ. දැන් අපි මේ ඔබ්ජෙක්ට් එකක් මූව් කරා. ඒක ටයිම් ඉන්ඩිපෙන්ඩන්ට්ලි මූව් කරන්න හැදුවා. දැන් අපි බලමු ප්‍රොපර්ටිස්. මේක නිකම්ම පබ්ලික් වේරියබල් එකක්. ඒක ප්‍රොපර්ටි එකක් විදිහට මෙන්න මේ විදිහට එනවා. දැන් මම ෆ්ලෝට් වර්ගෙන් ස්පීඩ් එකක් හදනවා මෙතන. ස්පීඩ් එක මම 5යි f කියලා දෙනවා. හරි. මට ඒක කට් කරන්න උනා. මෙන්න මෙතන අපි ප්‍රොපර්ටි එකක් හැදුවා ස්පීඩ් කියලා. එතන කියන්නේ ඒක පබ්ලික් වේරියබල් එකක් ස්පීඩ් කියලා. දැන් අපි ස්පීඩ් එක මෙන්න මෙතෙන්ට දාමු. හරිද? දැන් ඊට පස්සේ අපි ආපහු එන්ජින් එකට ගිහින් බලමු මොකද මෙන්න මෙතන ඉන්ස්පෙක්ටර් එකේ වෙලා තියෙන එක. දැන් අපිට මෙන්න මෙතන මේ විදිහේ ප්‍රොපර්ටි එකක් ආවා. මෙන්න මේ හැමතැනම තියෙන්නේ මේ විදිහේ දේවල් තමයි. මේ විදිහට මෙතනත් අපිට ප්‍රොපර්ටි එකක් ආවා අපි හදපු ස්ක්‍රිප්ට් එකේ. අන්න ඒ ස්පීඩ් කියන ප්‍රොපර්ටි එකෙන් සැලකෙන්නේ මේ ඔබ්ජෙක්ට් එකේ යන්න ඕන ස්පීඩ් එක. දැන් මෙන්න මේ විදිහට යනවා. මට ඕන ස්පීඩ් එක ඍණ කරෑක. එතකොට මේක ආපහු වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය වෙක්ටර් එකක් සාමාන්‍ය දෛශිකයක් වැඩ කරන විදිහටමයි වැඩ කරන්නේ මේක. ඒ කියන්නේ ඍණ වේගයකින් යනවා අනිවාර්යෙන් අපහු පස්සට එනවා. ධන වේගයකින් යනවා ඉස්සරහට යනවා. ඒ විදිහට සාමාන්‍ය වෙක්ටර් 3 වැඩ කරනවා. ඕන වෙක්ටර් එකක් වැඩ කරනවා. දැන් අපි ප්‍රොපර්ටි එකකුත් හදුවා. දැන් ඒක තමයි බේසික් ස්ක්‍රිප්ටිං කරන්න පුළුවන් විදිහ. දැන් ස්ක්‍රිප්ටිං කියන්නේ මොකක්ද කියන එක විතරයි මම මේ වීඩියෝ එකේදී කියන්න හදන්නේ. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.